හායි ගයිස්, ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන අලුත්ම වීඩියෝ එකක්. මේකෙදි කරන්න තියෙන්නේ ගේම් එකක් ගහලා සල්ලි හොයන්න තියෙන්නේ පොඩි ගේම් එකක්. හරි, අපි දැන් බලමු කොහොමද මේ ගේම් එක කරලා සල්ලි හොයන්නේ කියලා. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් ට්‍රී චොපින් කියලා එකක්. එතන තියෙනවා ප්ලේ now කියලා එකක්. දැන් ඒක උඩ ටච් කරගන්නවා. හරි ගයිස්, ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ගහ උඩ ටච් කරන එක විතරයි. ටච් කරන් ඉන්න එක, ටච් කරන්න ඕන. මේ ගහ කපන්න තියෙන්නේ. හරි, දැන් මම එකක් කරලා පෙන්නන්නම්. හරි, දැන් මං ගහ කපා ගත්තා. මේක අපිට රිවෝඩ් එක දෙන්න නම් මේ ඇඩ් එකක් තියෙන එක බලන්න ඕන. හරි, දැන් මං ඇඩ් එක උඩ ටච් කරගන්නවා. Initially, when I first watched your හරි, දැන් මං ඇඩ් එක බැලුවා. දැන් මං මෙතන ක්ලෝස් කරගන්නවා. හරි, දැන් මට පොයින්ට් 30ක් වගේ හම්බුණා. ඔන්න ඔහොම තමයි ඒ ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. හරි, දැන් මං එතනින් බැක් වුණා. ඊට පස්සේ මං කියලා දෙන්නම් තව විදියක්. මෙතන තියෙනවා යටින් මූව් කියලා ඔප්ෂන් එකක්. එතන තියෙනවා චෙස්ට් කියලා එකක්. ඒක උඩ ටච් කරගන්නවා. හරි, දැන් ඒක ඕපන් කරන්නත් අපිට ඇඩ් එකක් බලන්න ඕන. මම දැන් ඒ ඇඩ් එකත් බලාගෙන ඉන්නම්. Man dislikes his හරි, දැන් මම ඒ ඇඩ් එකත් බලාගත්තා. මං දැන් ඒක ස්කිප් කරගන්නම්. හරි, දැන් මට හම්බුණා පොයින්ට් 57ක වගේ මුදලක්. මං දැන් ඒක ඕකේ කරගන්නම්. ඒ විදිහට ඔයාලට ඒකෙනුත් ඇඩ් බලලා හෙව්ව හැකි. ඊට පස්සේ මූව් කියන එකෙම තව එකක් තියෙනවා ලකි ඩ්‍රෝ කියලා. ඒකෙනුත් අපිට සල්ලි හොයන්න පුළුවන්. ඒකෙනුත් ඇඩ් එකක් බලන්නම වෙනවා. මං දැන් ඒකෙනුත් ඇඩ් එකක් බලලා පෙන්නන්නම්. Old man, මං ඇඩ් එකක් බලාගත්තා. මං දැන් ඒක ස්කිප් කරගන්නවා. You made me. ඔයාලා අනිවාර්යෙන්ම ඇඩ් එක බලන්න ඕන. ඇඩ් එක බලනවා තමයි මේ ගෙවන්නේ. ඇඩ් එක බැලුවේ නැත්තම් ගෙවන්නේ නෑ ඒගොල්ලෝ. හරි, දැන් මෙතෙන් ඉඳන් පොයින්ට් නැතුව වෙන මොන හරි එන්නත් පුළුවන්. මට පොයින්ට් 8ක වගේ ගානක් තමයි හම්බුනේ. දැන් මං මෙතනිනුත් බැක් වෙනවා. හරි, ඊට පස්සේ මං කියලා දෙන්නම් කොහොමද මේකෙන් විඩ්‍රෝ එකක් ගන්න කියලා. ඔයාලා ඔතන දකුණු අත පැත්තෙන් උඩින්ම තියෙන විඩ්‍රෝ කියන එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ බාර් එකට එනවා. මෙතනින් ලංකාවට සපෝට් කරන්නේ AirTM එකයි Payeer කියන එකයි. PayPal, GCash, Dana, PagBank කියන ඒවා වගේ මේවා දෙන්නේ නෑ. ලංකාවට සපෝට් කරන්නේ නෑ. PayPal නම් ලංකාවට සපෝට් කරනවා, මේ ඇප් එකේ සපෝට් කරන්නේ නෑ. ඊට පස්සේ ඔයාලා මෙතනින් කරලා තියෙනවා ඔයාලා Payeer වලින් දෙනවා නම් ඩොලර් එකක් ගන්න නම් පොයින්ට් 20000ක් ඕන. පොයින්ට් 35000කට ඩොලර් 1.8ක් දෙනවා. පොයින්ට් 50000කට ඩොලර් 3ක් දෙනවා. පොයින්ට් 160,000කට ඩොලර් 10ක් දෙනවා. මං පෙන්නන්නම් දැන් කොහොමද කරගන්නේ කියලා මේක. මේ ටැබ් එක උඩ ටච් කරගන්නවා. ඊපස්සේ විඩ්‍රෝ කරන්න නම් අනිවාර්යයෙන්ම කොයින් ඕන. කොයින් නැතුව විඩ්‍රෝ කරන්න බෑ. සල්ලි ගෙවන ඇප් එකක් මේක. ෂුවර් එකක්. හරි ගයිස්, අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ටත් දැනුමක් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා මං හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු..